नाट्य पहुगे काले तिब्ब दिवराई इलांगट फड़िबागे नाट्य तिब्ब एकाक्तिवराई देम पेन्नन्ने हाल पोहर नाटके अभी दन्नवा रजय हाल मिलटा तर सेमन परिपुन्याय तमाई पाविच करे सी आई क्यूआ आई देशीय गणांग वलट गिया सेमन परिपु हेट पहाई क्यूआ अद देशीय पहाई एवगे तमाई अभी काले हेत्तेवर दीपु हाल देन एगलो अणु आई क्यूआ अणु अटाई क्यूआ बोर्ड गे हुआ मे मे इलाकांग वलट आय अणुआई कियनो अपिट नंग होगंड नहीं अपे दिस्ट्रिक्ट वल रुपयाल अणुए हाल मंदन्ने मातरवत तीनोय दिखील अपे मातले नन्ने नांडु अणु हयाई संब अणु अटाई कीरी संब एकसी विसी पहाई अपे कैमती देनगान्न कोहेहारी रुपयाल अणुवट मे कियन वर्ग ओक्कोम कोहेवत तीयनवाद कोहेद तिब्बे हेम नत्तं कोहेद तीयन्ने कियला मे आंडुवट हाल मिल अडुकलाम वी मिलत अडु वेनवा वी मिल मत मेवा उच्चावचने वेनवा कियन एक तेरुं गन्नवत मोले कलंदक्वत नै कियन एक तमाई अपिट कियन्न वेन्नी हाल अणुवट देनकोट मध्य परिमाणे सह कुडा परिमाणे मोल हिमियंट वेन पाडुव दरन्ने देसी आच्चिगे मेनिक मल्लेंद कियला अपिट अहन्न वेनु मोकद महापरिमाणे अयनं पहुगिये कालवल हरी इतर करगत्त मुदल तीयन पुलुवांग अपि दन्नवा मध्य परिमाणे सह कुडा परिमाणे अपे गंग वल तीयन हाल मोल वल एआई करन्ने गमे अवश्यतावेट बहुम पिरिसुदुव हाल टिक हदला देने एतकोट मेक ऐतुले तीयन सेपयुन जालया मे अय मे सेपयुन जाले नदत्तु करन्न ओने मे विदिहट हाल वलट पालन मिलक दापुहाम मे अय मेक करन्ने कोहोमद कियन एक एआई ट प्रश्नयक वेला तीयनवा मे मोल वल मुट्ट करगहन अय इन्नवा वी अंबरन्न मिनिस्सु इन्नवा इलंगट यंत्र क्रियाकरण अय इन्नवा शुद्ध पवित्र करण अय अतुपतु गान अय इन्नवा इलंगट प्रवाहने करण अय इन्नवा रियदुरन्न इन्नवा ए वगेम मे अय यंत्रात नडत्तु करगन्न ओनी एतकोट बोरतेल मिल लोके पहल गियपु वेलावक एके सहनेवत मे मोल हिमियंट देन्ने नैतुव मे अय पालन विलक् दाला मध्य परिमाण सह कुडा परिमाण हाल मोल हिमियन गे बडट गहला एकात विरास करला दान तमाय मे हदान्ने मेन मे तत्वयमय तियेन्ने मगे प्रवाहन क्षेत्रे बस रत हिमियंडा तदे तत्वयम उदा वेला तियेनवा त्रिरोध रत हिमियन बेल्ले वेलदा गन्न යන තැනට දැන් වෙලා තියෙනවා මොකද ලීසින් ගෙවා ගන්න විදිහක් නැහැ දෙනවා කිව්ව මාස 6 ලීසින් පහසුකම රජයේ සේවකයන්ට නම් තාම ලැබෙන්නේ නැහැ ඒගොල්ලන්ට ලැබෙන්නේ දඩ පොලියත් එක්ක තමයි හිඟ අය කරගන්නේ මොකද ඒ අයට වැටුපක් ගන්නවා කියලා ඒ නිසා ලෝකයේ පාලන මිලක් රජයක් දානකොට ඒකේ පාඩුව දරාගන්නේ සාමාන්‍ය රජය මම දන්නේ නැහැ මේ රජය මේ අය මේ අයට වෙන පාඩුව මොන ආකාරයෙන් ඒ අයට පිරිමහලා දෙන්න හදනවාද කියන එක විශේෂයෙන්ම අද මේ තත්ත්වය තුළ මධ්‍ය පරිමාණ සහ කුඩා පරිමාණ මෝල් හිමියන්ගේ ව්‍යාපාර ජීවිත දරුවෝ මේ සියලු දෙනාම අනතුරේ කියන එක මේ වෙලේ බොහොම වගකීමෙන් අපි ප්‍රකාශ කරනවා ප්‍රධාන හාල් මෝල් හිමියන් කීප දෙනෙක් මම හිතන්නේ 12 දෙනෙක් විතර ඉන්නේ ඒ අය ගෙන් බහුතරය ආණ්ඩුවේ දේශපාලනඥයෝ හෝ ඒ අයට වක්‍රව සම්බන්ධ වෙන අය. ඒ නිසා අපි පහුගිය දවස්වල ඔය රූපවාහිනියේ දැකපු තිරනාටකයේ ආණ්ඩුවේ රංගපෑම විතරයි මෝල් හිමියෝ කරේ. ඒ නිසා ශක්ති සහල් සටහන වැඩසටහන විනාශ කරෙත් මෙන්න මේ හාල් මෝල් දේශපාලනඥයන් රැකගන්න අපේ මාතලෙත් ඉන්නවා රුපියල් 40ට අරගෙන 125ට විකුණන हाल मोल देशपालनाज्ञ एआई संबंधे मंग हितनवा जनताव तींदु तीरण गनी केला एनिसा एकाई अपि कियान्ने मे आंडुवट उक्कुनु इहक तरमवत मोलयक नहै कियेनी मोकद अपि पहुगिय दवसवल देक्का वीटन मेट्रिक टन 50000ක් තියෙනවයි කියලා හමුදාව ගෙනල්ලා කතා කරලා කිව්වා මෙට්‍රික් ටන් 50000ක් තියෙන මාස 9ක් කන්න පුළුවන් කිව්වා වී මෙට්‍රික් ටන් 50000කින් නමුත් අපි දන්නවා v metric ton 50000කින් මේ රටට කන්න දෙන්න පුළුවන් වෙන්නේ දවස් 8යි. ඒකයි අපි කියන්නේ මේක මහා තකතිරු මෝඩ ආණ්ඩුවක් කියලා. අපි දැක්කා මේ මාස 6ක නැත්තම් ඕ මාස 6ක 7ක මේ ආණ්ඩුව කාලේ මේ රටේ එළවලු ගොවියා විනාශ කරලා දැම්මා. එළවලු ගොවියාගේ කනකර බැංකුවේ උකස් තියන තත්යකට ආවා. නාවික හමුදාව කඳවුරු ඇතුලේ කොටු කරලා තියන තත්යකට ගෙනාවා.
රජයේ සේවකයෝ යාචකයන් හිඟන්නම් කරන්න තත්වයකට පහුගිය කාලේ තීන්දුව తీරන ගත්තා මේ සහල් ප්‍රශ්නේදී වීගෝවියා විතරක් නෙවෙයි බත්කන මිනිස්සයා ඒ විතරක් නෙවෙයි කුඩා හා මධ්‍ය පරිමාණ වීමෝල් හිමියන් විනාශ කරමින් ඉන්නවා ඒ අය ප්‍රශ්නවලට මැදි කරමින් ඉන්නවා කියන එක අපි මේ වෙලාවේදී මේ ආණ්ඩුවට කියනවා ඒ නිසා ඒ අයව මේ තත්වයට පත් කරන්න එපා අපි දකිනවා මේ ආණ්ඩුව හරියට ප්‍රශ්නය අවබෝධ කරගෙන නෙවෙයි උත්තර හොයන්නේ අර අපි අහලා තියෙන කතාවක් තියෙනවා පය බරවායට පිටකර බෙහෙත් බඳිනවයි කියලා අන්න ඒ වගේ ආණ්ඩුව කරන්නේ තියෙන ප්‍රශ්නයට Taman ළඟ තියෙන උත්තරේට හරියන විදිහට ප්‍රශ්නේ හැඩේ වෙනස් කරන්න හදනවා ඒව නැත්තම් මාධ්‍ය සඳහන් තියලා මේ රටේ ප්‍රශ්න විසඳන්න බැහැ ඒ වගේම මාධ්‍ය නිවේදන දාලා මේ රටේ ප්‍රශ්න විසඳන්න බැහැ අද එදා ජනාධිපතිවරණයේදී මේ අයට ඡන්දේ දීපු 69 ලක්ෂයේ බුද්ධිමත් කොටසට මේක තේරිලායි තියෙන්නේ මේ මාධ්‍ය සඳහන් වලට රැවටෙන්නේ රාජපක්ෂ වහල්ලු විතරයි ඒ විතරකුත් නෙවෙයි වලව්වට හඹරලා පුරුදු අය විතරක් මෙන්න මේ මාධ්‍ය සඳහන් වලට රැවටේ කියලා හිතනවා මොකද මේ මට්ටම දැන් පැනලා ගිහිල්ලා වැඩවසම් යුගයේ පහු කරලා ගිහිල්ලා මං හිතනවා බුද්ධිමත් පිරිසක් අද ඉන්නවා ඒ නිසා අපි අවධාරණයෙන්ම කියනවා මේ ආණ්ඩුව මේ රටට බත් කවන ආණ්ඩුවක් නෙවෙයි ජනතාවට පුන්නක්කු කවන්න හදන ආණ්ඩුවක් කියන එක අපි මේ වෙලේ කියනවා ලංකා ඉතිහාසයේ පළවෙනි වරට තමයි කියන්නේ නාඩු සම්බ කීරි සම්බ කැකුළු කියන මේ හතරම එකම මිලට දෙන්න කියලා එහෙම දෙන්න පුළුවන් ද කියලා බත් කන මිනිස්සු ගොවිතැන් කරන මිනිස්සු ඒ වගේම හාල් ව්‍යාපාරයේ යෙදෙන සියලුම දෙනාම දන්නවා ඒ නිසා මේක මිල වෙන මේවා සියල්ලකම මිල වෙනස් කියලා මහ පොළවේ පය ගහලා ඉන්න බත් කන අය දන්නවා කියන එක මං කිව්වේ ඒකයි ඒ නිසා මේව ගැන නොදන්නේ ඔය AC කාමර වලට වෙලා ඉන්න පුන්නක්කු කණාය වෙන්නේ නැති කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ අපි ගම්වල මිනිස්සු අපිට මේවා දැනෙනවා ඒකයි අපි කතා කරන්නේ මගේ ප්‍රදේශයේ මාතලේ දිස්ත්‍රික්කයේ 85%ක් ගොවිතැනෙන් ජීවත් වෙන මිනිස්සු කොරෝනා කාලේ එළවලු ගොවියා විනාශ කරා දැන් වී ගොවියා විනාශ කරනවා රටේ සම්බා සහ හාල් හිඟයක් තියෙනවා කියන එක අපි දන්නවා රටේ ගොවියාගේ වී ටික තුට්ටු දෙකට අරගෙන ගොවියා විනාශ වුණාම කරන්නේ මේ අය පිට රටින් හාල් ගෙන්නනවා අපි දන්නේ මේකද කියලා අර පහුගිය ඡන්දේ කාලේදී වේදිකාවේදී කිව්ව විද්වත් පාලනය ඇතරම මේකේ විද්වත් පාලනය නෙමෙයි මේක තමයි රාජපක්ෂ ජඩ පාලනය කියන එක එහෙම නැත්නම් රාජපක්ෂ තක්කඩි දේශපාලනය කියන එක අපි කියන්න ඕනේ මේක මේ රටේ ජනතාව තේරුම් ගන්න ඕනේ